අයිබන් හැමෝටම ඔයාලා මේක තුලා ඉන්නේ Andro LK YouTube channel එකත් එක්ක. ඔන්න අද රැඟ වෙලා තින්නේ unboxing වීඩියෝ එකක්. අද unbox කරන්න යන්නේ ගොඩක් අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් මයික්‍රොෆෝන් එකක්. මේ මයික්‍රොෆෝන් එකේ ගානත් එක්ක මේ මයික්‍රොෆෝන් එක ගොඩක් හොඳයි. මොකද මේකේ ගොඩක් හොඳට අපිට sound record කරන්න පුළුවන්. ඒ වගේම තමයි background noise එහෙම ගොඩක් අඩුවෙන් තමයි මේ mic එකේ record වෙන්නේ. ඔය අලුතෙන් YouTube channel එකක් පටන් ගන්න ඉන්න කෙනෙක් නම් එහෙම නැත්නම් channel එක පටන් අරගෙන mic එකේ quality එක ටිකක් අඩු වගේ නම් quality එක update කරගන්න හිතන් ඉන්නවනම් මේ ගානත් එක්ක මම හිතනවා මේ මයික්‍රොෆෝන් එක ඔයාලට ගොඩක් හොඳ වෙයි කියලා. මම දන්නේ YouTubers ලා ඉන්නවා subscribers ලා 15000 20000 පනපු කට්ටියත් මේ මයික්‍රොෆෝන් එක තමයි යාළගේ voice recording වලට පාවිච්චි කරන්නේ. ඔයාලට මේ මයික්‍රොෆෝන් එක වගේ ෆෝන් එකට ඒ වගේම වගේ DSLR කැමරා එකට කනෙක්ට් කරලා පාවිච්චි කරන්න පුළුවන්. අද වීඩියෝ එකට ගිහිල්ලා මේ මයික්‍රොෆෝන් එක මොන වගේද ඒ වගේම මේ මයික්‍රොෆෝන් එකේ quality එක මොන වගේද ඒ වගේම තමයි මේ box එකත් එක්ක අපිට හම්බෙලා තින්නේ මොනවද කියලා බලමු. මෙන්න මේ වගේ පැකේජ් එකක තමයි අපිට මේ මයික්‍රොෆෝන් එක හම්බෙලා තියෙන්නේ. මම මුලින්ම මේ cover එක අයින් කරගන්නවා. ඊට පස්සේ අපිට මේ විදිහට Boya BY-M1 කියන මයික්‍රොෆෝන් එකේ box එක බලා ගන්න පුළුවන්. box එකේ අපිට උඩින්ම Boya කියලා logo එක තියෙනවා. ඊට පස්සේ මගේ මයික්‍රොෆෝන් එකේ පොඩි විස්තර ටිකක් අපිට පිටිපස්ස බලා ගන්න පුළුවන්. ඔයාලට මේ දේවල් ටික බලන්න ඕන නම් වීඩියෝ එක ස්ටොප් කරලා ඒ ටික බලන්න පුළුවන්. ඉතින් පැත්තෙනොත් මේ විදිහට Boya BY-M1 කියලා තියෙනවා. ඒ ටික තමයි box එකේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම තමයි මේ box එකේ ඉස්සරහා පැත්තේ අපිට මේ මයික්‍රොෆෝන් එක support කරන devices කිහිපයක logos ටිකක් බලා ගන්න පුළුවන්. ඔන්න ඒ දේවල් ටික තමයි අපිට box එකේ පිටින් බලා ගන්න පුළුවන් ඉන්නේ. අපි දැන් මේ box එක unbox කරලා ඇතුලේ මොනවද තියෙන්නේ කියලා බලමු. box එක ඇතුලේ අපිට මෙන්න මේ දේවල් ටික තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මේ විදිහට මට warranty card එකක් හම්බෙලා තිනවා. හැබැයි මේකේ මොකුත් අස්සම් කරලා ඒවා මොකුත් නම් මට හම්බුන්නේ නැහැ. කාඩ් එක විතරයි තියෙන්නේ. අපි මයික්‍රොෆෝන් එකට අදාළ දේවල් ටික මෙන්න මේ බෑග් එකේ තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊට අමතරව මේ විදිහට අපිට මේ වගේ පොතක් හම්බෙලා තිනවා. මේ පොතේ මේ මයික්‍රොෆෝන් එක ගැන හැම විස්තරයක්ම තියෙනවා. මේක පාවිච්චි කරන්නේ කොහොමද? මේ වගේ හැම දෙයක් ගැනම මේ පොතේ සඳහන් වෙලා තියෙනවා. අපි සාමාන්‍යයෙන් මේ වගේ ගැජට් එකක් ගත්තට පස්සේ මේ පොත් බල ඉන්නේ. අපි කෙලින්ම මයික්‍රොෆෝන් එක මොන වගේද කියලා බලමු. ඉතින් අපිට මයික්‍රොෆෝන් එක මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේකේ වැඩි කොටසක් තියෙන්නේ මේකේ වයර් එක. ගොඩක් දිග වයර් එකක් අපිට මේ මයික්‍රොෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට මේ වගේ සිලිකන් පැකට් එකක් බලා ගන්න පුළුවන්. තවත් ඇතුලේ මේ වගේ පැකට් එකක් තියෙනවා. අපි මේ ගැන පස්සේ කතා කරමු. ඔන්න ඒ දේවල් ටික තමයි අපිට මේ බෑග් එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට මෙන්න මේ විදිහට තමයි අපේ මයික්‍රොෆෝන් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ගොඩක් දිග වයර් එකකුත් එක්ක 3.5mm headphone jack එකක් තියෙනවා. ඒ වගේම තමයි අපිට මේ වගේ මැදින් control එකක් තියෙනවා. මේක කැමරා එකකට වගේ connect කරද්දී අපිට පාවිච්චි කරන්න තියෙනවා. ඉතින් මේක තමයි අපේ මයික්‍රොෆෝන් එක. අපි දැන් බලමු මේ අපිට හම්බෙලා තියෙන පැකට් එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේක අපිට බැටරි එකක් බලා ගන්න පුළුවන්. මම හිතන්නේ මේ බැටරි එක අපේ මයික්‍රොෆෝන් එකේ මේ control එකට තමයි දාන්න තියෙන්නේ. අපි මුලින්ම බැටරි එකත් මේකට දාගෙන බලමු. ඔන්න දැන් මේ විදිහට මම මයික්‍රොෆෝන් එකට බැටරි එක දාගත්තා. බැටරි එක දාගත්තට පස්සේ අපිට මෙතනින් ස්විච් එකක් බලා ගන්න පුළුවන්. මේ ස්විච් එකේ උඩින් තියෙනවා කැමරා කියලා එකක්, යටින් තියෙනවා ඕෆ් කියලා එකක්. ඔයා මේක ස්මාර්ට් ෆෝන් එකකට වගේ කනෙක්ට් කරනවා නම් ඔයා මේ ඕෆ් කියන එකට දාලා තමයි වගේ ෆෝන් එකට ගහන්න තියෙන්නේ. ඉතින් ඔයා කැමරා එකට වගේ ගහනවා නම් මේ කැමරා කියන එකට දාලා තමයි ඔයා කැමරා එකට ගහන්න ඕනේ. අර අපිට හම්බෙච්ච පැකට් එකේ මෙන්න මේ විදිහේ ජැක් එකකුත් බලා ගන්න පුළුවන්. ඔයාට මේ මයික් එක ඇම්ප් එකකට වගේ කනෙක්ට් කරනවා නම් මේ ජැක් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේ විදිහට noise removal cap එකක් හම්බෙලා තිනවා. මේකත් අපේ mic එක ඉස්සරහට මේ විදිහට දාගන්න ඕනේ. ඔන්න දැන් අපේ microphone එකේ ඔක්කොම හදන්න තියෙන දේවල් හදාගෙන තියෙන්නේ. දැන් අපි මේක phone එකකට හරි මොකකට හරි connect කරලා මේකේ sound quality එක මොන වගේද කියලා බලමු. ඔන්න දැන් මම මේ කතා කරන්නේ මේ Boya BY-M1 කියන microphone එකෙන්. මම හිතනවා මේ quality එක ගොඩක්ම හොඳට ප්‍රමාණවත් මේ ගානත් එක්ක. මේකේ මේ විදිහට background noise එහෙම ගොඩක් අඩුවෙන් තමයි record වෙන්නේ. ඒක නිසා අපිට ගොඩක් හොඳ sound quality එකක් මේ microphone එකෙන් ගන්න පුළුවන්. ඔයාලට කම්පියුටර් එකක් වගේ තියෙනවා නම් ඔයාලට මේකේ මේ noise ගතිය මේකේ තවත් වැඩි කියලා හිතෙනවා නම් මේ noise එකත් ගොඩක්ම හොඳට අයින් කරලා ඔයාලට ගොඩක්ම හොඳ sound quality එකක් මේකෙන් ගන්න පුළුවන්. ඔයාලට මේ මයික්‍රොෆෝන් එක මෙලදී ගන්න ඕන නම් මම පල්ලෙහා description එකේ link එකක් දීලා තිනවා. ඒ link එකෙන් ගිහලා මේ මයික්‍රොෆෝන් එක ඔයාගේ ගෙදරටම order කරගන්න පුළුවන්. ඔයාලා මේ මයික්‍රොෆෝන් එක මෙලදී ගන්න මේ වීඩියෝ එක දාලා දවස් කිහිපයක් ඇතුළත නම් ඔයාලට ගොඩක් ලොකු ඩිස්කවුන්ට් එකක් එක්ක මේ මයික්‍රොෆෝන් එක මෙලදී ගන්න පුළුවන්. මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න කැමති නම් Andro LK YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එනවා. වීඩියෝ එකට like කරන්න, පල්ලෙහෙන් ඔයාලගේ අදහසුත් comment කරන්න. එහෙනම් අපි අද දවසක මේ වගේම tech වීඩියෝ එකකින් එහෙම නැත්නම් unboxing වීඩියෝ එකකින් එහෙම නැත්නම් education වීඩියෝ එකකින් ඉක්මනටම හමුවෙමු.